සොම්බි කියන වචනේ මුලින්ම ලෝකයට එන්නේද 17 වන සහ 18 වන සියවස ආසන්නයේ. ඒ වුණත් ලෝකය හැමෝම වගේ සොම්බි කියන වචනය දැනගන්නේ 2010 අවුරුද්දේ කිව්වොත් හැමෝම පිළිගනී. ඒකට ප්‍රධානම හේතුව 2010 ANC channel එක හරහා රිලීස් වුණු මේ The Walking Dead series එක. විශේෂම දෙය තමයි මේ සීරීස් එකේ ෂෝ රනර්. ගොඩක් දෙනෙක් දන්නවත් ඇති සහ නොදන්නවත් ඇති. ඒ වෙන කවුරුත් නෙවේ The Shawshank Redemption, Green Mile, The Mist වගේ සුපිරි ෆිල්ම්ස් අධ්‍යක්ෂණ කරපු ෆ්‍රැන්ක් ඩැරබොන්ට්. ඔහු සීරීස් පටන් ගන්නේ එපිසෝඩ්ස් 6ක මිනි සීරීස් එකක් විදිහට සැලසුම් කරලා. එයත් ප්‍රේක්ෂකයන්ගෙන් ලැබුණු නොසිතූ ජනප්‍රියත්වයත් එක්ක කතා මාලාව ඉදිරියට සීසන් ගණනාවක් දක්වා දීර්ඝ වෙන්න පටන් ගන්නේ ඉන්පසුව. ඒ අනුව සීසන් 11ක් එපිසෝඩ්ස් 177ක් අතුරු කතා මාලා රැසක් හරහා ගොඩනැගුණු සොම්බි විශ්වයක රික්, ඩැරල්, ග්ලෙන්, මැගි, කැරොල්, නීගන් වැනි TV series ඉතිහාසයේ සුපිරි චරිත ගණනාවක් බිහි කරපු The Walking Dead යනු කවදාවත් කාටවත් සම කරන්න බැරි සීරීස් එකක් කියන එකට හැමෝම එකඟ වෙයි.